හරි, වීඩියෝස් එක ආරම්භ කරන්න ප්‍රථම ඔයාට මං කියන දේ තමයි, දැන් ආකර්ෂණ නීතියේ ගොඩක් දේවල් මම කතා කරගෙන තියෙනවා. හැබැයි මේ දේ ඔබට පණිවිඩයක් විදියට මම අරගෙන එන්නේ මේක ගොඩක් වැදගත් දෙයක් නිසා කියන්න හිතුණා. මොකද මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි උපකාර කරනවා නම් අපි ලෝකයට අපි අපේ හදවතින්ම අපේ උදව්ව ලබා දෙනවා නම් අපි ඒක හිතලා සිද්ධ කරන්න හොඳ නෑ. ඒ කියන්නේ මම කියන්නේ මේ උපකාරශීලී බව කියන එක මත අපි රැඳෙන්න හොඳ නෑ. අපිට ඒක නැවත ලැබෙයි කියන එක. මොකද එහෙම මේ ලෝකය වැරදි කියලා අපිට හිතෙන්න පටන් ගන්නවා ඊට පස්සේ. ඔබ හැම වෙලාවකම හිතන්න මෙහෙම උපකාරයක් කරනවා නම් කරන්න ඒක කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැතුව. එතකොට පුළුවන් මේ ලෝකය වෙනස් වෙද්දි ඔබව වෙනස් කරගන්නේ නැති කෙනෙක් බවට පත් වෙන්න. ලෝකය නිරන්තරයෙන්ම වෙනස් වෙනවා. මිනිසුන් වෙනස් වෙනවා, සොබා දහම් වෙනස් වෙනවා. කිසිම වෙලාවක තමන්ව අවතක්සේරුවට ලක් කරන්න එපා. මම මේ දේ කරේ ඇයි? ඇයි මම මේ උපකාරය කරේ? කිසිම වෙලාවකදී අවතක්සේරු කරන්න එපා. එහෙම කරොත් ඔබට ගොඩක් ලොකු වේදනාවක් දැනෙයි. ඒ වේදනාව මට බොහෝ දෙනාට මේක ලොකු ප්‍රශ්නයක්. පහළින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. උපකාර කරලා ඒ උපකාරය බලාපොරොත්තු වෙනවා. හරි. මේ පණිවිඩය අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වන තුරා ඔබට සුබ දවසක්.